ඔව්වන් ජයන්ත කොත කතා කරන්න බලමු අද දවසේ ක්‍රිප්ටෝ අප්ඩේට් එක මොන වගේද කියලා දිනය 2023 අගෝස්තු 2 වෙනිදා මේ වෙනකොට ක්‍රිප්ටෝ මාකට් එකේ තත්ත්වය මේකයි පල්ස් චේන් රිකවර් වෙලා තියෙනවා 44% නැවතත් ඊළඟට XDC නෝ කැස්පර් ඉන්නවා ඇරෙන්න ඉතුරු සියලු altcoins down අද දවසේ තොරතුරු විශාල ප්‍රමාණයක් තියෙනවා එකතු කරගෙන ෂෙයා කරනත් එක්ක ඉතින් සාර රැඳිලා ඉන්න ඔයාලට ගොඩක් ඉම්පෝටන්ට් තොරතුරු තියෙවි වීඩියෝස් most likely තුනක් ලැබෙවි වගේම altcoin විශේෂ altcoins ගණනාවක් ගැන අද දවසේ විශේෂයෙන් කතා කරනවා ඊට කලින් මෙන්න මේ chart එක බලන්න මේ chart එක ඇවිල්ලා ඊයේ අපි ඊයේ දවසේ අපි ගත්ත Patreon group එකේ මම share කරපු trade එකක් මේ trade එක අපි සුපුරුදු දෙනම එකක් risk කරලා 1.5ක gain එකක් ගන්න එකක් risk කරලා ඩොලර් එක නා 1.50ක gain එකක් ගන්න ප්ලෑන් කරගෙන කරපු ට්‍රේඩ් එකක් අවසානයේ ඒක එක රිස්ක් කරලා 7යි ගානක ගේන් එකක් ආවා 1 to 7 ගේන් එකක් ආවා එක රිස්ක් කරලා 7.37ක ගේන් එකක් මේක ටෝමෝ මේ Patreon group එකේ අපි share කරපු ට්‍රේඩ් එකක් ඒ වගේම මේ chart එක බලන්න මේක තවත් ට්‍රේඩ් එකක් Patreon එකේ reach share කරපු මේකේ අපි එකක් රිස්ක් කරලා 9.06ක ගේන් එකක් එතකොට රිස්ක් කරේ ඩොලර් එකයි එකකින් 7යි අනිත් එකෙන් 3යි. ඉතින් මේ ෆුල් ගේන් එකම ගන්න බැරි වුණත් අපි අවම උත්සාහ කරනවා 1.5ක රිස්ක් එක වගේ ප්‍රමාණයක් ට්‍රේඩ් එකක ප්‍රොෆිට් ගන්න මිනිමම් කැමති අයට පුළුවන් මේ ස්ටොප් ලොස් එක බ්‍රේක් ඉවන් එකට ගෙනල්ලා ට්‍රේඩ් එක කැමති ප්‍රමාණයකට රන් කරගන්න. ඉතින් මේ වගේ ඩේ ට්‍රේඩ් කරන්න ඉන්ට්‍රස්ටඩ් නම් මුලදී වාට සල්ලි රිස්ක් කරන්න නැතුව ඉගෙන ගන්න පුළුවන්. Tradingview මේ platform එකේ ඉගෙන ගන්න පුළුවන් paper trading තියෙනවා. මේකේ risk manage කරපු ක්‍රමයකට day trade කරන්න ඉගෙන ගන්න interested නම් එන්න Patreon group එකට. මේ group එක දිනෙන් දින grow වෙනවා global day trading community එකක් බවට already අපි පත් වෙලා ඉවරයි. ඉතින් සම්බන්ධ වෙන්න මේ දැනුම share කරගෙන ඔයාලටත් පුළුවන් කාලෙකදී මේ skill එක grow කරගන්න. Bitcoin daily නෙවෙයි sorry 4 hour chart එකට යනවා නම් මේක තමයි තත්ත්වය. ඊ දවසේ Bitcoin price එක 28500ට drop වුණා දාන්න. එතනින් පස්සේ නැවත බුල්ස්ලා මේක control එක අතට ගත්ත price එක 28500 ඉඳලා 30040 දක්වා price එක move කරා 30053 දක්වා move කරා price එක උඩට. නැවතත් ඒකෙන් සායමත් අතාරමින් තියෙනවා මේවර ඊට පස්සේ නැවතත් මීට පැය 4කට කලින් price එක drop වුණා ආයමත් 29 15ට 28යි 922යි මේ වෙනකොට ප්‍රයිස් එක 29177 බව පෙන්වනවා. ඉතින් මේ ප්‍රයිස් එක බිටින් විට කඩින් කඩ බුල්ස්ලා ගන්නවා කන්ට්‍රෝල් එකට බෑස්ලා ගන්නවා කන්ට්‍රෝල් එකට. හැබැයි ඕවරෝල් පික්චර් එක බලපුවම ඕවරෝල් පික්චර් එක බලපුවම තාමත් ප්‍රයිස් එක මේ වගේ සයිඩ් වේස් මූව් එකක තියෙන කියන එක තමයි පැහැදිලි වෙන්නේ. තවමත් ඩිරෙක්ෂන් එකක් හොයාගෙන නැති බව ප්‍රයිස් එකේ ස්ලයිට් වීක්නස් එකක් මේ මොහොත වෙනකොට තියෙන බවත් පේන තියෙනවා. ඉතින් අපි මේ altcoin එක ගැන කතා කරන්නේ මේ altcoin ගැන කතා නොකරම බෑ මේක තමයි XDC පසුගිය දිනවල ප්‍රයිස් එක බ්‍රේක් අවුට් වුණා සත 3න් බ්‍රේක් අවුට් වෙලා සත 7 වෙනකොට වෙනකම් ප්‍රයිස් එක මේ වෙනකොට ඇවිත් තියෙනවා දින කිහිපයක් ඇතුළත මේ XDC network එක සම්බන්ධයෙන් ලොකු කතා බහක් මාකට් එකේ යනවා මෙතන තිබ්බ තොරතුරු කීපයක්ම ෂෙයා කරනවා නම් මේ දිනේ වාර්තාවක් XFIN network price rallies 130% in 2 weeks මේකට විශේෂම හේතු වුණේ XDC network එකේ වෙච්ච change එකක් මේගොල්ලෝ launch කරා මෙතින් XDC Ritesh Kekkad කියන content creator දාලා තිනවා big news brace yourself for the launch of XDC N networks groundbreaking news subnet stay tuned for exciting updates and witness the future of blockchain unfold before your eyes coming soon make මේ XDC subnet එක launch වීමත් එක්ක මේගොල්ලෝ කියනවා a customer can run a private blockchain and check points its critical consensus data to the XDC network parent chain. This way, not only is privacy preserved, but the subnet can also have its own security and resiliency besides those provided by the parent chain. තොර මේකේ XDC overall XDC network එකේ security එක use කරමින් හැබැයි තවත් customer කෙනෙකුට පුළුවන් ඒගොල්ලන්ගේ private
blockchain එකක් launch කරගන්න. ඉතින් මේක තමයි අර subnet එකක් විදිහට launch වුණා කියලා තොරතුරක් ආවේ. මේ තොරතුර තමයි trigger උනේ XDC price එක pump වෙන්න මේ වගේ massive price pump එකක් වෙන්න. ඉතින් මේ වෙනකොට මම පේන විදිහට resistance කීපයක් break කරමින් reach කරමින් තියෙනවා. මේ 7-8 area එකත් weekly chart එකේ resistance එකක්. ඉතින් දැන් මේවට පයින්න එපා. දැන් බලමු ඉදිරියේදී price correction එකක් නැත්තම් මේ 7-2-3 ගත්ත අය 7-8ට reach කරපුවම මේ areas වලදී පැහැදිලිව profit ගන්න නියමිතයි. එහෙම නැත්නම් price එක නැවත ඊළඟ support level එකකට pull back වීමේ අවස්ථාවක් තියෙනවා. watch එකේ ඉන්න XDC crypto market එක බලනවා නම් මේක 0.3% down බව පෙන්නනවා. ඒ වගේම 1.18 trillion ඉඳලා market cap එක 1.17 trillion දක්වා down. එතනින් මම එන්නම් good news එකකට. ඒ good news එක තමයි ARK Invest කැති wood කියපු කතාවක් Twitter එකේ share වෙනවා. ඒ තමයි මේක Wall Street icon Cathy Wood, multiple Bitcoin ETFs likely to be approved at the same time. මේ ARK Invest එක ඇතුළු Valkyrie එතකොට අපි දන්නවා Fidelity සහ BlackRock වගේ Bitcoin ETF applications ගන්නවා මේ SEC එකේ ෆයිල් කරලා තිනවා. මේ සියල්ල එකවර approve වේවි කියන මතය තමයි දවසේ කැති වුඩ් ප්‍රකාශ කරන්නේ. ඉතින් මේක amazing news එකක්. ඒ වුණොත් පැහැදිලිවම institutional සල්ලි Bitcoin පැත්තට වේගෙන් ඇදෙන්න ඉඩ තියෙනවා. මේ sideways Bitcoin move එකේ ඊළඟ explosion එක මේ approval එක විය හැකි. ඒ වගේම මෙතනින් මෙන්න මේ chart එකට එන්න මේ cryptocon දාප chart එකක්. මේක black line එක වෙනන Bitcoin price එක වගේම යටින් පේන red පුංචි අර Bitcoin price එකට යටින් දුවන line එක. ඒක තමයි Bitcoin whale movements නැත්නම් whale buying and selling. අපිට පැහැදිලිව පේනවා Bitcoin whales ලාගේ selling සිද්ධ වෙන කාලෙට Bitcoin price එක collapse වෙනවා. whale selling සිද්ධ වෙන කාලෙට. ඉතින් මේකේ chart එකේ extreme right end එකට ආපුවම අපිට පේනවා retail selling සිද්ධ වුණත් 2021-23 මේ whale strength එක පැහැදිලිවම trending upwards. මේ chart එක බලන්න මේක cryptocon chart එකක්. මේකේ මේ indicator එක කියන්නේ the small investor to whale ratio කියලා. small investor to whale ratio එක මේ දකුණු පැත්තේ extreme end එකේ තියෙන box එක බලන්න. ඒකේ පෙන්නනවා the investors that have been selling this cycle ඒ කියන්නේ 2022 සහ 2023 are small whales are holding. This is powerful for price which can be seen in the past when the metric surges. මේ හැම අවස්ථාවකම මේ red line එක ඉහළ ගියපු වම් පැත්තට බලන්න. ඒ red line එක ඉහළ ගියපු මේ කොළ පාට මැද්දේ තියෙන පොඩි box එකෙත් මේ red line එක surge වෙනකොට Bitcoin price එක pump වෙලා තියෙනවා. ඒ හැම අවස්ථාවෙම ඊළඟ මේ වම් පැත්තේ extreme end එකට ඇවිල්ලා බලන්න මෙතන තව පුංචි green box එකක් තියෙනවා. එතනත් අර red line එක massive surge එකකට යනකොට Bitcoin එක extreme price surge එකකට ගිහින් තියෙනවා. I think දැන් මෙවරත් whales ලා පැහැදිලිවම විතරක් නෑ hold කරගෙන ඉන්න බවත්. ඉතින් previous cycles දෙකේ වගේම මෙවරත් price pump එකකට Bitcoin ready බව තමයි cryptocon මෙතනින් සඳහන් කරන්නේ. මේක Binance එක සම්බන්ධ critical news එකක්. මේ ඇවිල්ලා semaphore සඳහන් කරනවා the US Department of Justice DOJ කියන ආයතනය is considering fraud charges against Binance. The fraud charges කියන්නේ criminal charges. එතකොට මේක criminally responsible නැත්නම් මේ කරන්න පුළුවන් CCව පුද්ගලිකව සහ Binance ආයතනයක් විදිහට. ඉතින් දැන් මේක කරන්න මේගොල්ලෝ පැකිලෙනවා. ඒක තමයි මේ හේතුව තමයි බැරි වෙලා හරි Binance එකට මේ වගේ criminal charges දැම්මොත් crypto market එක panic වෙනවා. පැහැදිලිවම වගේම crypto විතරක් panic වෙලා නවතින්නේ stock market එකත් collapse වෙනවා. මේකට හොඳම උදාහරණය මේ සිද්ධිය වල මතක නම් FTX collapse වීම. FTX collapse වුණාත් එක්ක crypto collapse වුණා. වගේම stocks උත් collapse වුණා. එතකොට මෙහෙම වුණොත් Department of Justice කරන මේ වැඩේ නිසා මිලියන ගණන් කස්ටමර්ස්ලාට ඒගොල්ලන්ගේ සල්ලි නැතිවීමේ අවදානමක් තියෙනවා. ඉතින් ඒ නිසා මේ
ක්‍රිමිනල් චාර්ජස් මේ විදිහට බයිනන්ස් එකට චාර්ජ් නොකර වෙනත් ෆයින් එකක් දඩයක් නියම කිරීම හෝ මේ වගේ ෆ්‍රෝඩ් චාර්ජස් නොගහ වෙනත් විදිහකට මේගොල්ලෝ ඇකියුස් කිරීමේ ඔප්ෂන්ස් මේ වෙනකොට විමසා බලමින් යන බව සඳහන් වෙනවා. ඉතින් බයිනන්ස් එක දිනෙන් දින කේස් ඊයේ දවසේ මම කිව්වා නයිජීරියාවේ අප්‍රිකානු මාධ්‍යයේ ඉෂුව එකක් බයිනන්ස් වලට. දැන් නැවතත් මේ DOJ ක්‍රිමිනල් චාර්ජ් ඉන්සිඩන්ට් එක ඉතින් බලමු ඉදිරියේදී බයිනන්ස් එක මේක කොයි විදිහකට හැන්ඩල් කරාවිද කියලා. එන්න අනිත් වීඩියෝ එකට තවත් altcoins කීපයක් ගැන මම කතා කරනවා. ඔයාලට වැදගත් වේවි. අමතක නොකර සෙකන්ඩ් වීඩියෝ එකට එන්න.